ව්‍යාපාරයක් කරගෙන යන ඔබටත් ඒ වගේම අලුතින් ව්‍යාපාරයක් පටන් ගන්න යන ඔබටත් වැදගත් වෙන තවත් වීඩියෝ එකක් බිස්නස් ලංකා YouTube channel එක විසින් අද ඔබලට ගෙනෙනවා. මම චතුරංග රූපසිංහ බිස්නස් ලංකා YouTube channel එක වෙනුවෙන්. අපි දන්නවා ඔයා ව්‍යාපාරයක් කරගෙන යනකොට උදාහරණයක් විදිහට ඔයාට කන්සල්ටන්සි සර්විස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා රෙන්ට් එකට ඉන්න පුළුවන්. ඒතකොට ඔයාට කන්සල්ටන්සි සර්විස් එකක් ගත්තොත් ඒ කන්සල්ටන්සි ෆී එක ගෙවන්න වෙනවා. ඒ වගේම තමයි රෙන්ට් එකට හිටියොත් රෙන්ට් එක ගෙවන්න වෙනවා. අපි දන්නවා අලුතෙන් කරපු ඇමෙන්ඩ්මන්ට් එකට අනුව withholding tax ගෙවන්න වෙන්නේ කොහොමද කියලා. කියනවා කන්සල්ටේෂන් කියන්නේ කන්සල්ටන්ට් සර්විස් එකක් ගන්නවා නම් ඔයා ගන්නකොට ඒක ලක්ෂයකට වඩා ඉක්මවනවා නම් ඔයාට 105ක කියන්නේ 5% withholding tax එකක් අඩු කරන්න වෙනවා. ඒ වගේම තමයි ඔයා රෙන්ට් එකකට ඉන්නවා නම් නැත්නම් රෙන්ට් එකට ඉන්නවා නම් ඒ ලක්ෂය ඉක්මවනවා නම් ඒ රෙන්ට් එකේ කියනවා ගෙවන රෙන්ට් එක ඔයාට වෙනවා 10%ක රඳවා ගැනීමේ බද්දක් අඩු කරන්න. ඔයා මෙම රඳවා ගැනීමේ බද්ද අඩු කරගත්තේ නැත්නම් මොකද වෙන්නේ කියලා මම කියන්නම්. අපි දන්නවා සාමාන්‍යයෙන් ඔයා රෙන්ට් එකට ඉන්නවා නම් ඒක P&L එකේ එක්ස්පෙන්ස් එකක් විදියට රෙන්ට් එක්ස්පෙන්ස් එකක් විදියට ඔයාට දාන්න වෙනවා. හැබැයි ඔයා මේ withholding tax එක අඩු කරේ නැත්නම් කුමක්ද වෙන්නේ කියලා ඔයා හිතනවා ඇති නේද? ඔයා finally ඔයාගේ final accounts අදලා ඒක audited accounts විදියට convert වෙනවානේ. එතකොට ඔයාට වෙනවා මේක ඔයාගේ financials auditors ලාට දීලා ඒක auditor ලවාස් අත්සන් කරගෙන ඉන්ලයින් රෙවෙනියු එකට යවන්න. මේ වෙලාවේදී auditors ලා මේ accounts හදනකොට ඔයා withholding tax කපලා නැත්නම් මේ expense එක disallow වෙනවා. disallow වෙනවා කියන්නේ මේ expense එක නැවතත් taxable income එකට add වෙලා ඔයාට මේකට tax එකක් ගෙවන්න වෙනවා. ඒ වගේම තමයි consultation fee එකත් consultation fee එකෙත් withholding tax එක අඩු කරලා ඉන්ලයින් රෙවෙනියු එකට යවුවේ නැත්නම් ඔයාගේ මේ consultation fee එකත් disallow වෙලා ඒක taxable income එකට නැවතත් add වෙලා ඔයාට ඒකට tax ගෙවන්න වෙනවා. ඉතින් ඒක නිසා ඔයාට වැදගත් මේ දේ. මොකද ඔයාගේ rent income එක consultancy income වගේ දේවල් විශාල වශයෙන් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා withholding tax කපලා ඒක ඉන්ලයින් රෙවෙනියු එකට සබ්මිට් කරන්න වෙනවා. ඒ සබ්මිට් කරලා ඔයාට withholding tax certificate එක ඒ අදාළ withholding tax holder ඒ කියන්නේ withholder දෙන්න වෙනවා. ඒ කියන්නේ ඔයා කපන අපි හිතමු A කියන සමාගමෙන් නම් කපන්නේ ඒ කියන සමාගමෙන් කපලා ඒ අයට withholding tax certificate එකක් monthly දෙන්න වෙනවා. ඒ වගේම තමයි consultation එකක් අරගත්තා නම් ඒ අදාළ ඒ consultation service එක ගන්න අදාළ පුද්ගලයාට අදාළ මාසෙදි මේ certificate එක ඔයාට issue කරන්න වෙනවා. මේක issue කරන්නේ ඇත්තටම කම්පැනිය විසින් තමයි මේ certificate එක issue කරන්නේ. authorized officer කෙනෙක් අසංගල මම මේක හදන විදිය ඔයාලට කියන්නම්. මේක වැදගත් වෙනවා. ඒකේ වැදගත්කම තමයි මුලින්ම මම පැහැදිලි කරේ. මොකද ඔයාලා withholding tax එකක් කැපුවේ නැත්නම් disallow වෙනවා කියන්නේ ඔයාලට ඒකට දැන් රේට් එක අනුව 130කට ඒකට tax ගෙවන්න වෙනවා. මොකද මේක ඒක තමයි වෙන්නේ. මොකද ඒක disallow වෙන නිසා. ඉතින් අපි දැන් බලමු කොහොමද ඔයා මේ withholding tax certificate එකක් හදාගන්නේ කියලා. මම මේ format එකක් ඔයාට මේ මගේ පේන තිරේ දිස් වෙලා තියෙනවා. එතනද ඔයාට මුලින්ම පේනවා certificates number කියලා. මේ certificate number කියලා කියන්නේ ඔයාගේ withholding tax certificate එකේ number. මේක sequence එකක් ඔයා තියාගන්න. ඒතකොට හරි පහසුයි ඔයාට මේක maintain කරගෙන යන්න. ඒතකොට මම මෙතන දාලා තියෙනවා WHT ඉරක් 2023යි 10යි 1 කියලා. ඒ කියන්නේ මම මේ ඔක්තෝබර් මාසේ withholding tax එක විදියට consider කරලා තමයි මම මේ number එක දාලා තියෙන්නේ. මේ වගේ ඔයාට පුළුවන් sequence එකක් නැත්නම් order number ඒ වගේ withholding tax certificate number එකක් maintain කරන එක තමයි මුලින්ම ඔයාට කරන්න වෙන්නේ. මෙතන certificate number ඊළඟට withholding agents tin. ඒ කියන්නේ ඔයා නම් ආයතනය ඔයාට නම් service එක ලැබුණේ නැත්නම් ඔයා නම් building එක rent එකට ගත්තේ ඔයා තමයි මේ rent එක ගෙවන්නේ. ඒතර ඔයා තමයි මේ withholding tax එක අඩු කරගන්න ඕනේ. ඒතර ඔයාගේ tin number එක තමයි මෙතන දාන්නේ. withholding agents tin number එක මෙතන දාන්න වෙනවා. ඊට පස්සේ ඔයාට ඕනේ මෙතන ලියන්න වෙනවා certificate of withholding tax with WHT නැත්නම් advance income tax AIT deduction කියලා. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මෙතන heading එක දාලා highlight කරලා තියන්න. එතකොට මේ withholding tax certificate එකේ heading එක මේ විදිහට මේ sheet එකේ උඩින්ම එක දා ගන්න ඕනේ ඊළඟට. එතකොට අපි ඊළඟට කරන්න ඕනේ name and address of the withholding agent. මේ
withholding agent කියලා කියන්නේ ඇත්තටම උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාගේ ආයතනය නම් ඔයා තමයි මේ withholding tax agent වෙන්නේ. උදාහරණයක් විදිහට අපි ගත්තොත් මෙතන අපි දාලා තිනවා AXYZ Private Limited number 1 Gold Road Colombo. මේ විදිහට ඔයාට ඔයාගේ ආයතනයේ නමයි address එකයි මේකේ දාගන්න පුළුවන්. ඊළඟට අපි අවශ්‍ය වෙනවා name and address of the withholding කියලා කියන්නේ අපි ඔයාට සර්විස් එක දෙන එක්කෙනාගේ විස්තර. ඒ කියන්නේ ඔයා නම් ආයතනයේ ඔයාට සර්විස් එක යම් එක්කෙනෙක් දුන්නොත් නැත්නම් ඔයාට රෙන්ට් එකට වෙන එක්කෙනෙක් බිල්ලින් එක දුන්නා නම් එයාගේ විස්තර තමයි මෙතන දාන්නේ. ඒතකොට මෙතන අපි උදාහරණයක් විදිහට කම්පැනි එකක් දාමු. ABC company number 13 Rose Park නාවල. මේ වගේ ඔයාට දාගන්න පුළුවන් අදාළ විදියට. ඊළඟට national identity card number නැත්නම් taxpayer identification number of the withholding. ඒ කියන්නේ මොකක්ද දන්නවද? මෙතනත් අර කිව්වා වගේම දැන් ඔයා උදාහරණයක් විදිහට consultancy service එකක් ගන්නවා නම් ඒ අයට pay කරන්න වෙනවා. ඒ අදාළ සර්විස් එක දෙන මහත්මයාට pay කරන්න වෙනවා. ඒතකොට ඒ අයගේ identity card number එක තමයි මෙතන දාන්නේ. ඒක කම්පැනියක් වුණොත් ඒක අපි දුම කම්පැනියක් නම් සර්විස් එක දෙන්නේ ඒ කම්පැනියේ නම්බර් එක තමයි මෙතන දාන්නේ. එතන එක ටින් නම්බර් එක identity card number එක දානවා තනි පුද්ගලයෙක් නම් නැත්නම් ආයතනයක් නම් ටින් නම්බර් එක මෙතන දානවා. ඉතින් හරි පැහැදිලි. මම මේ සරලව තමයි ඔයගලන්ට පැහැදිලි කරන්නේ මේ දෙක දැනගන්න. ඉතින් මෙහෙම තමයි වෙන්නේ. ඊළඟට payment made for the period. මොන period එකද මේ payment එක ගෙවන්නේ කියන එක මේ withholding tax certificate එකේ tax certificate එකේ mention කරන්න වෙනවා. ඒතර අපි උදාහරණයක් විදිහට මේක ඔක්තෝබර් නිසා from 1st October 2023 to 31st October 2023 කියලා මම උදාහරණයක් විදිහට සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ gross amount එක rupees වලින් දාන්න ඕනේ. උදාහරණයක් විදිහට මම මේක පැහැදිලි කිරීමේ පහසුව සඳහා 450,000 දාලා තියෙනවා වගේ calculation එක පහසුව සඳහා. ඊළඟට payment type එක දාන්න ඕනේ. මේ table එකක් වා මේ විදිහට හදා ගන්න ඕනේ. මේ table එකේ මුලින්ම තියෙන payment type එක මම ඉස්සෙල්ලාම table එක කියන්නම්. payment type amount subject to withholding tax නැත්නම් AIT rupees. ඊළඟට amount not subject to withholding tax නැත්නම් AIT rupees. ඊළඟට withholding tax rate එක නැත්නම් AIT rate එක. ඊළඟට amount of withholding tax AIT deducted rupees net amount paid. ඔන්න ඔය විදිහට තමයි එන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් මෙන්න මේ විදිහට එන්නේ. payment type එක උදාහරණයක් විදිහට rent එකක් නම් මම මෙතන rent එකක් කියලා සඳහන් කරලා තියෙනවා. rent නම් rent කියලා දාන්න ඕනේ. consultation නම් consultation කියලා දාන්න ඕනේ. එතන මම උදාහරණය පැහැදිලි කිරීමටත් පහසු කිරීමටත් ඔයාගේ පැහැදිලි කිරීම සඳහා rent කියලා දාලා තියෙනවා. එතකොට ඔයාට rent කියන එකෙන් මේක පැහැදිලි කිරීමක් තමයි මම කරන්න යන්නේ. අපි මෙතන gross amount එක 450 කියලා දාලා තියෙනවා. එතකොට මම මෙතන amount subject to the withholding tax 450 තමයි වෙන්නේ මේ gross amount එක. ඉතින් ඒක දාලා ඒ වගේම amount එකක් not subject to the withholding tax තියෙනවනේ ඒකත් අපි මෙතන දාන්න ඕනේ. ඒක පෙන්වන්න නැතුව ඉන්න බෑ. අපිට ඒකත් දාන්න වෙනවා. කොහොම වුණත් මම මේ විදිහට පැහැදිලි කරන්නම්. එතකොට subject to the 450 එතකොට withholding tax rate එක දාන්න ඕනේ. උදාහරණයක් විදිහට rent එක මෙතන ගත්ත නිසා මම 10 දැම්මා. ඔයා consultation නම් 5 දාන්න. දාලා ඒ 4,50,000න් 10ක් බැලුවම 45,000ක් තමයි amount of withholding tax deducted rupees වෙන්නේ. ඒ වගේම net amount paid කියන එකටත් ඒකම දාන්න. මොකද ඒ ගාන තමයි ඔයා pay කරන්නේ. ඔයාට ඊට අඩුවෙන් pay කරන්න බෑ. ඒ කපපු ගානම තමයි pay කරන්න ඕනේ. ඒතර ඊළඟ අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපි ඔක්තෝබර් මාසේ payment එක නොවැම්බර් මාසේ 15 ඉස්සරින් ගෙවන්න ඕනේ. ඔක්තෝබර් මාසේ 31 ඉවර වෙන මාසේ payment එක අඩු කරලා නොවැම්බර් මාසේ 15ට කලින් ගෙවන්න ඕනේ. එතකොට මේ විදිහට තමයි මේ format එක හැදෙන්නේ. ඊළඟට above deducted withholding tax AIT was paid to the Commissioner General of Inland Revenue as follows කියලා දාලා මෙන්න මේ ටික දාන්න. check number එක ඔයා දාන්න. කියන්නේ මෙතන දාන්න බලන්න check number කියලා දාලා උදාහරණයක් විදිහට මේ වගේ මම දාලා තියෙනවා නිකන් නම්බර එකක්. අපි දන්නවා අකුරු 6කින් ඉලක්කම් 6කින් තමයි මේ නම්බර එක එන්නේ. 850 කියලා මම දාලා තියෙනවා. check number එක දාන්න පුළුවන්. check auto payment receipt number එකක් තියෙනවා නම් receipt number එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි ගෙවපු දවස 15 November 2023 කියලා මම දාලා තියෙනවා. මොකද last date එක එදා නිසා ඔක්තෝබර් payment එකේ date of payment එක තමයි ඒ දාලා තියෙන date of payment කියලා දාලා ඒ දවස 15යි 15 November 2023 කියලා දාන්න. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ සරල දෙයක්. මේක validate වෙන්නේ නැහැ ඔයාගේ අස්තර නැතුව. ඒ වගේම ඔයා කවුද කියන එකත් සඳහන් කරන්න ඕනේ. උදාහරණයක් විදියට name of the authorized officer කවුද කියලා දාන්න ඕනේ. උදාහරණයක් විදියට අපි දාමු AA Pereira කියලා. ඒතර AA Pereira කියලා නම මෙතන දානවා. date එක දානවා. අස්සම් කරන date එක. ඒ වගේම ඔයාගේ signature එක දානවා. දාලා මේක validate කරලා අදාළ ආයතනයට නැත්නම් අදාළ පුද්ගලයාට මේක බාර දෙනවා. බාර දුන්නම ඔයා කොපියක් තියාගන්න. ඒකේ අස්සනක් දාලා එතකොට ඔයාට ඒකේ
තියාගන්න පුළුවන්. ඒතර මේ දේ කරගත්තට පස්සේ එයාට පුළුවන් එයාගේ account හදනකොට එයාට මේ දේ withholding tax ගෙවුවා කියලා tax credit එකක් විදිහට ඒක අඩු කරගන්න. මොකද එයා මේක already ඉන්ලරේමට ගෙවලා තියෙන නිසා. අතර ඔයාගේ තියෙන වාසිය තමයි ඔයාට ඔයාගේ expense එක ඩිස්සලා වෙන්නේ නැහැ. ඔයාගේ profit එක calculate කරනකොට මේක අඩු කරන්න දෙනවා. එතකොට profit එක ඒ කියන්නේ over profit වෙන්නේ නැහැ. ඔයාගේ allowable expense එකක් විතර අඩු කරලා තමයි profit එක ලබා ගන්න පුළුවන්. ඒතර ඔයාට tax වැඩිපුර ගෙවන්න වෙන්නේ නැහැ. අපි දන්නවා දැන් tax rate එකක් 30 නිසා. ඉතින් මේ දේ පිළිබඳ අවබෝධයක් ලබා ගන්න එකම වැදගත් කියලා හිතනවා. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාට withholding tax certificate එක ගැන අවබෝධයක් ලැබුණා කියලා. මගේ ක්ලාස් එක ගැන පොඩි මතක් කිරීමක් කරන්න. මම import export documentation ගැන sessions නැත්නම් class කරනවා. ඔයාට free ඉගෙන ගන්න ඕන තරම් වීඩියෝ මගේ channel එකේ තියෙනවා. ඔයාට හැබැයි වැඩිපුර දැනුමක් අවශ්‍ය නම් මගේ මේ තිරේ දිස් වෙන WhatsApp අංගයට WhatsApp පණිවිඩයක් දැමීමෙන් ඔයාට පුළුවන් ඒ මගේ course එකට නැත්නම් මගේ class එකට සම්බන්ධ වෙලා ඒ දැනුම ලබාගෙන ඔයාගේ ව්‍යාපාරයට ඒ දේවල් හරියාකාරව ඉගෙනගෙන ඔයාට ඒ import export documentation හරියට ඉගෙනගෙන ඔයාට ඔයාගේ business එක සාර්ථක කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට හොඳ දැනුමක් මට දෙන්න ලැබුණා කියලා. ඉතින් වැඩි විස්තර දැනගන්න අවශ්‍ය නැත්නම් කමෙන්ට් එක දාන්න මොනවද අලුතෙන් දෙයක් දැනගන්න තියෙනවනම් ඒ වගේම ලයික් එකක් දාන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ අලුත් තොරතුරු දැනගන්න ඔයා channel එක subscribe කරන්න bell notification එකත් on කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් නිකුත් කළ සැනින්ම ඔයා ළඟට එනවා. ඉතින් be smart, think strategically. Thank you.